යාළුවත් එක්ක එකතු වෙලා ගඟ පැත්තට පොඩ්ඩක් ඇවිදින්න යන්න කියලා කතා කරගන්නවා දෙන්නෙක් එක්ක. යාළුවෝ දෙන්නෙක් එක කතා කරගන්නවා ගඟ පැත්තට යන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක තමයි මේකෙන් තියෙන්නේ. මේ වීඩියෝ එක අවසන් වෙනකොටත් මම ප්‍රශ්නයක් අහනවා ඔයාගෙන්. ඒකත් සූදානම් වෙලා ඉන්න. ඒ වගේම ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න, like කරන්න, comment කරන්න. අපි වීඩියෝ එකට යමු. ගෙදර එක දිගටම ගේ ඇතුළටම වෙලා ඉන්න බෑනේ. ඕනම කෙනෙක්ට එහෙම ඉන්න බෑ. කාටවත් එහෙම ඉන්න බෑ. ඉතින් කම්මැලි හිතුනට පස්සේ කොහේ හරි යන්න කියලා හිතනවානේ. Shall we go for a walk? Shall we go for a walk කියන්නේ අපි ඇවිදින්න යමුද කියලා අහන්නේ. Shall we go for a walk? අපි ඇවිදින්න යමුද? ඇවිදින්න යනවා නම් කොහේ හරි තැනක් තියෙන්න ඕනේ. ඇවිදින්න යනවා කොහේ හරි තැනක් තියෙන එක සාමාන්‍ය පන්සලට වෙන්න පුළුවන්. ඇවිදින්න යනවා කියන්නේ සාමාන්‍ය මල් පූජා කරන්න වගේ දෙයකට පන්සලට යන එක ගොඩක්ම හොඳ දෙයක්. එහෙම නැත්තම් කොයිද? පොඩි ඔය ස්ථාන සමන් දිය ඇල්ලක් තියෙනවා. ඔයාලා ගෙවල් අහලා පහලා හරි කිලෝමීටරයක් දෙකක් දුරින් යන දිය ඇල්ලක් තියෙනවා කියලා හිතන්නකෝ. එහෙම යන්නත් පුළුවන්. ඔයාලා කැමති ඔයා දන්න කියන තැනකට තව යාළුවෙක් එක්ක ඔයා කොහොමද යනවනේ. ඉතින් යාළුවා අහනවා අපි කොහෙටද යන්නේ? අපි කොහෙටද යන්නේ? Where shall we go? අපි කොහෙටද යන්නේ? Where shall we go? අපි කොහෙටද යන්නේ? අපි කොහාටද යන්නේ කියලා ඇහුවට පස්සේ අපි ටවුන් පැත්තට යමු. අපි ටවුම දෙසට යමු. We shall go towards town. දෙසට කියලා කියන්නේ towards. දෙසට කියලා කියන්නේ towards. We shall go towards town. අහල පහල ටවුමක් තියෙනවා. ටවුමට යන් කියලා තමයි යෝජනා කරන්නේ. We shall go towards town. towards කියන එක හොඳට මතක තියාගන්න. towards කියලා කියන්නේ දෙසට. මට එහෙ යන්න හිතෙන්නේ නෑනේ. ඔය ටවුන් පැත්තට යන්න හිතෙන්නේම නෑ මට නම්. I don't feel like going there. I don't feel like going there. මට එහෙ යන්න හිතෙන්නේ නෑ. දැන් අකමැත්තෙන් කාත් එක්කවත් ගමනක් යන්න බෑනේ. කැමැත්තෙන් එපැයි යන්න. අපි අකමැති තැනකට යන්න, අකමැති කෙනෙක් එක්ක කතා කරන්න. අපි කවදාවත් කැමති නෑනේ. අපි කැමති කෙනෙක් ඇසුරු කරන්න, කැමති තැන් වලට යන්න. නිතරම කැමති අපි එහෙමනේ. එහෙනම් මොකද කරන්නේ? then what to do? then what to do? දැන් කල්පනා කරනවා මොකද්ද කරන්න කියලා. මොකද තාම දිහාවට යන් කියලා ඇහුවට පස්සේ යන්න බෑ කියලා කිව්වනේ. මට එහෙ යන්න හිතෙන්නේ නැහැ කියලා කිව්වනේ. ඉතින් ඒක නිසා දැන් එහෙනම් අපි කොහෙටද යන්නේ? අපි ගඟ පැත්තට යමුද? අපි ගඟ පැත්තට යමුද? Shall we go to the river side? Shall we go to the river side? Shall we go to the river side? අපි ගඟ පැත්තට යමුද? සාමාන්‍ය හිතන්නකෝ දැන් ගඟ පැත්තට යනවා කියන්නේ හරිය නිස්කලංකයිනේ ගඟ. ගඟ තියෙන හරිය ගොඩක් නිස්කලංකයි. වාහන තදබදයක් මේ නගරේ වගේ එහෙම නැහැ. වාහනවල සද්ද නැහැ. අපිට සාමාන්‍ය කම්මැලිකමක් විතරම ගොඩක් දුරට යනවා. ඒ වගේ ගඟ පැත්තට වගේ ගිහිල්ලා පොඩ්ඩක් කල්පනාවක ඉඳලා කල්පනා කර පොඩ්ඩක් ඉඳලා එහෙම තමයි යන්න ඕන කරන්න ඕන. එහෙම නැතුව ഘോഷාකාරී පරිසරයකට යන එක එච්චර සුදුසු දෙයක් නෙමෙයි. ඒක මරු අදහස කියලා අනිත් කෙනත් එකඟ වෙනවා. That's a good idea. That's a good idea. ඒක මරු අදහස. දැන් දෙන්නම කැමති ඉන්නේ ගමනට. ටවුමට යන්න ඕන කිව්වම එක්කෙනෙක් කැමති අනිත් එක්කෙනා කැමති නෑ. එහෙම කරන්න බෑනේ. අකමැත්තෙන් කොහෙවත් යන්න බෑ කියලා මම කලිනුත් කිව්වනේ. ඉතින් දෙන්නම එකඟ වුණා ගඟ පැත්තට යමුද කියලා. එහෙනම් අපි යමු. then let's go. එහෙනම් අපි යමු. then let's go. දැන් දෙන්නම එකඟ වෙලා යන්න තමයි හදන්නේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා උතන. හේතුව තමයි වැස්සකුත් එන්න හදන්නේ. වැස්සක් එන්න හදන්නේ. ඉතින් වැස්ස එන වෙලාවට එළියට බහින්න නම් ඔය කරන්න ඕන හොඳම දේ තමයි කුඩයක් අරගෙන එළියට බහින එක. කුඩයක් අරගෙන එළියට බහින එක හොඳම දේ. නැත්තම් තෙමිලා තමයි එන්නේ වෙන්නේ. ගඟේ බහින්නේ නැතුවම ඔයාලා දෙන්නටම තෙමෙන්න වෙනවා. වහින්නයි හදන්නේ. It is about to rain. වහින්නයි හදන්නේ. It is about to rain. මම කලින් කිව්වනේ. වහින්න වගේ තියෙනවා නම් යන ඕනම තැනක කුඩයක් අරගෙන යන්න අමතක කරන්න එපා. නැත්තම් ඔයාලට යන ගමනත් පරක් වෙනවා. මොකද වැස්සට තෙමෙන නිසා කොහෙට හරි ඉන්න වෙනවා. යන ගමන යන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා වහින්නයි හදන්නේ. It is about to rain. වහින්නයි හදන්නේ. කුඩයක් ගන්න. Take an umbrella. කුඩයක් ගන්න. Take an umbrella. කුඩයක් අරගෙන නොගියොත් තෙමෙන්න වෙනවනේ. කුඩයක් ගන්න. Take an umbrella.
දැන් කුඩයක් ගන්න කියලා කිව්වනේ. ඊට පස්සේ කියනවා අපි දෙන්නටම එක කුඩයක් හොඳටම ඇති. අපි දෙන්නටම එක කුඩයක් හොඳටම ඇති. මොකද දන්න කුඩ දෙකක් අරගෙන යන්න ඕනේ නැහැ. මේ වහින්න හදන වැස්ස ලොකු වැස්සක් වෙන්න බෑ. ඒක නිසා අපි දෙන්නටම එක කුඩයක් ඇති. හොඳටම ඇති. An umbrella is enough for both of us. An umbrella is enough for both of us. Okay, I will bring. හරි මම ගන්නම්. Okay, I will bring. මම ගන්නම්. කුඩේ දිග ඇර ගන්න. කුඩේ දිග ඇර ගන්න. දැන් වහිනවනේ. වහින්නත් වගේ ඒක නිසා මොකටත් කුඩේ දිග ඇර ගන්නනේ. කුඩේ දිග ඇර ගන්න. Unfold the umbrella. Unfold the umbrella. හොඳට මතක තියාගන්න කුඩේ දිග අරින්න කියලා කියන්නේ unfold the umbrella. කුඩේ අකුල ගන්න කියලා කියන්නේ fold the umbrella. Fold the umbrella. දැන් මේ වීඩියෝ එකේ වගේම අවසන් වුණා. වුණත් කල්පනා කරලා බලන්න වැස්සක් වහින්න වගේ තියෙන වෙලාවක පුළුවන් හැම වෙලාවකම වගේ පාරක තොටක යන වෙලාවක කුඩයක් අරගෙන යන්න අමතක කරන්න එපා. සමහර අයට ගොඩක් කොල්ලෝ කැමති නෑ මේ කුඩ අරගෙන යන්න. ලැජ්ජයි කියලා. නමුත් වහින්න ගත්තන් පස්සේ තමයි තේරෙන්නේ කුඩයක් තිබුණා නම් කොච්චර හොඳද කියලා. ඒක නිසා දැන් මම මේකේ ප්‍රශ්නේ අහන්න කියලා හදන්නේ. මම මේකේ එක වාක්‍යයක කිව්වා දෙසට අපි ගඟ දෙසට ගඟ පැත්තට යමුද කියලා. ඒකේ මම අහන්නේ දෙසට කියන එකේ ඉංග්‍රීසි මීනින් එක මොකක්ද? ඉංග්‍රීසි මීනින් එක මට කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.